ටිකක් වැඩි තියෙන්නේ. මේකෙත් උස්සයි ආ, ඉතින් අහන්න දෙයක් නෑ. ඇත්තටම මං උස්සන්න තමයි බලන් ඉන්නේ. අර ස්ටිච් එක මට ඕනේ. හා හරි. මම හිතුවා, මම ඒක තමයි හිතුවේ. ගේන්න මොකද කලින් ගේන ඒවා එකිනෙකට වෙනස්. ඉතින් කොහොමද? මේ ෆුල් කිට් එකේ විස්තර පෙන්නුවද ඔයා? නෑ. හරියටම පෙන්නුවේ නෑ. මං ෆොටෝ එකක් විතරයි දැම්මේ මම ඇඳලා ගන්න එක. එහෙනම් ෆුල් කිට් එක කොයි වගේද කියලා බලන්න ආස වුණ සෙට් එකට මෙන්න මේ විදියට තමයි ෆුල් කිට් එක දෙන්නේ. හැබැයි මේක චුට්ටක් වෙනස්. අපි ගොඩ කාලෙකට කලින් ඔයගොල්ලන්ට කරා මේකේ ෂෝට් විතරක්. ඉතින් මෙන්න මේ විදියට පේනවා නේද? හරිම ලස්සන ෆ්‍රිල් එකක් එක්කන් තියෙන ෆුල් කිට් එකක් තමයි අපි මේ පාර ඔයගොල්ලන්ට කරේ. මොකද මේ ෂෝට් එක විතරක් අපි කලින් කරා එක ෆාස්ට් මූවි. මෙච්චර ස්ටොක් එකක් ගෙනාවා ටක් ගාලා ඉවර වුණා. ඉතින් ඒකේ ෆුල් කිට් එක ගොඩක් අය රික්වෙස්ට් කරා අපිට කරගන්න ටයිම් එකක් නෑ. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ පාර කරලා තියෙනවා. මීඩියම්, ලාජ්, XL, 2XL වෙනකම්. මීඩියම් ලාජ් කියන්නේ එක සයිස් එකක්. මීඩියම් අයට අඳින්නත් පුළුවන් එක, ලාජ් අයට අඳින්නත් පුළුවන්. එතකොට XL, 2XL මම ෆිට් ඔන් කරලා තියෙන්නේ 2XL එක. ඉතින් මට XL එකත් ෆිට් ඔන් කරන්න පුළුවන්. නමුත් මම 2XL එක ගත්තා ෆිට් ඔන් කරන්න. ඔයගොල්ලන්ට ටිකක් පහසුවෙන්ම පේන්න පුළුවන් වෙන. මොකද මට හොඳට ඉඩ තියෙනවා. මම ටී-ෂර්ට් එක නැමිලා. මේ මෙන්න මේ විදිහට මේ හොඳට ටී-ෂර්ට් එක මේ හොඳට ලෙන්ත් එක තියෙනවා. ඉතින් මම චුට්ටක් උස්සලා මෙන්න මේ විදිහට තමා අඳින්නේ. ඉතින් ඔයගොල්ලන් දන්නවා මේක ෆිට් ඔන් කරන්න කොහොමද කියලා. වැඩි විස්තර ඕනේ නෑ. ඉතින් මම මේකේ කලර්ස් ටික පෙන්නන්නම්. ඒත් එක්කම මේකේ ප්‍රයිස් එකත් ඔයගොල්ලන්ට කියන්නම්. ඉතින් මේක පොඩ්ඩක් ගණන් වැඩි කියලා කියන්න එපා. මොකද මේකට යන මෙටීරියල් සහ මේකට යන ටයිම් එක ගොඩක් වැඩි. සහ මහන්සිය. මහන්සිය ගොඩාක් වැඩි. මේ ෆ්‍රිල් එකෙන්ම හිතා ගන්න කොහොමද කියලා. ඒ නිසා මේ ගාමන්ට් එකෙන් රිජෙක්ට් කරා කරන්නත් බැහැ කියලා. ඔව්. අපිට සාමාන්‍ය ක්වොන්ටිටියක් තමා හම්බුනේ මේකෙත්. ඉතින් මේක රුපියල් 1500යි. සයිස් වලට ප්‍රයිස් වෙනස් වෙන්නේ නෑ. ලාජ්, XL, 2XL ඕන කිට් එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. රුපියල් 1500ක් විතරයි වෙන්නේ. ඉතින් මේකේ අපි කලර්ස් හයක් කරලා තියෙනවා. හොඳද? මෙන්න මේ විදිහට අපි කලර්ස් හයක් කරලා තියෙනවා. මේ කලර්ස් හයම ඔයගොල්ලන් ගන්නවා නම් ඩෙලිවරි ෆ්‍රී ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මාරම සනීප මැටීරියල් එකක්. මෙන්න මේ විදිහට මං ඔයාලට කලර්ස් ටික පෙන්නන්නම් මේ ගොඩේම තියලා. අපි කලින් මේ මැටීරියල් ගෙනාවේ නෑ. ඒ කියන්නේ මේ මැටීරියල් එක තමා. නමුත් මේ ප්‍රින්ට් අපි කලින් ගෙනල්ලා නෑ. ඒ නිසා ෆුල් කිට් ගත්ත අය බය වෙන්නේ නැතුව ගන්න මේ එකට එකක් වෙනස් මැටීරියල් වලින් කරලා තියෙන්නේ. ඉතින් වේස්ට් බෑන්ඩ් එක වුණත් අපි ඕගොල්ලන්ගේ ඇකිලෙන්නේ නැති වෙන්න හරිම නීට් එකට තමා කරලා තියෙන්නේ. ඉතින් රුපියල් 1500ක් කියලා ඔයගොල්ලන් මේක අතාරින්න එපා. මොකද මේක හරිම අන්කොමන් කිට් එකක්. මේක නයිට් කිට් එකටත් වඩා ඩේ යූස් කරන්න පුළුවන් කිට් එකක් අපි කරලා තියෙන්නේ. කට්ටිය ගන්න අපේ නයිට් කිට් කියලා වුණාට ෆුල් ඩේ. ෆුල් ඩේ එකටම යූස් කරන්න පුළුවන් මාර සනීප මැටීරියල් එකක් සහ මාරම සනීප විදිහට ඔයගොල්ලන්ට අඳින්න පුළුවන්. මෙන්න මේ බලන්නකෝ මේ ෆ්‍රිල් එකේ වුණත් තියෙන නීට්නස් එක කොහොමද කියලා බලන්න. මේ තියෙන්නේ ඇඳුමේ කන පිට පැත්ත. ඉතින් මෙන්න මේ විදිහට තමා වේස්ට් බෑන්ඩ් එක තියෙන්නේ. ඉතින් අපි ඒක වෙනම තමා ඇටැච් කරලා තියෙන්නේ, නිකම්ම නෙවෙයි. ඉතින් බලන්න ඔයගොල්ලන්ට හොඳට ස්ට්‍රෙච් වෙනවා. හොඳ මහත ඉලාස්ටික් එකක් දාලා තියෙන්නේ. ඕඩර්ස් ප්ලේස් කරගන්න කලින් මම මේ විස්තර ඔක්කොම කියන්නේ. ඔයගොල්ලන් අපෙන් අහන, සාමාන්‍යයෙන් ඔයාලා අපෙන් අහන විස්තර ටික. ඉතින් ඒ විස්තර බලලා ඕඩර් එක ප්ලේස් කරගන්න රුපියල් 1500ක් විතරයි මේ ෆුල් කිට් එක වෙන්නේ. මිස් කරන්න එපා, ලිමිටඩ්ම ස්ටොක් එකක් තියෙන. මොකද ඊයේ රෑ දාපු චූටි වීඩියෝ එකකින් මේක සෑහෙන ප්‍රමාණයක් ඉවර වෙලා තියෙනවා. ඉතින් ආයේ ඊළඟට අපි දිගටම මේක රීස්ටොක් කරනවා, බය වෙන්න එපා. ඉක්මන් කරන්න රුපියල් 1500යි කිට් හයම ගන්නවා නම් ඩෙලිවරි ෆ්‍රී ගන්න පුළුවන්..